Content warning, the following material contains horror themes, including violence, zombies, and intense survival scenarios. Some imagery and sounds may be disturbing to certain audiences. Viewer discretion is strongly advised. 1998 අවුරුද්දේ ලංකාවේ D2O කියන ගමේ මිනිස්සු හරිම අමුතු ආගමක් අදහන්න පටන් අරන් තියෙනවා. හිරු බැස ගොස් හෝරාවකට පසු සූර්යාගේ ශාපය පොළවට පතිත වනු ඇත. මෙන්න මෙහෙමයි ඩොක්ටර් මැලෝරිගේ පරීක්ෂණ වලින් ඔප්පු වුණේ. ඒත් මේක ශාපයක් නෙමෙයි. මෙතන හැංගිච්ච ලොකු දෙයක් තියෙනවා. අනේ ලංකාවේ පැය 7ක් විතරක් ඉර පායන ගමක්. මචං මාව ඉන්ෆෙක්ට් කරලා දැන් උඹලා ඉන්නේ. එතකොට මේ ගමේ මිනිස්සු විකෘති වුණේ කොහොමද? අනිත් එක මේ වෙන දේවල් වලට අපිට කිසිම පැහැදිලි කිරීමක් කරන්න බැරි වුණා තාම. එතකොට ඔච්චර පිරිසක් ඉන්න විදිය ඒක හිතා ගන්න බැහැ ඒගොල්ලෝ. මොකද අපි අතුරුදහන් වෙච්ච පිරිසක් තමයි මෙච්චර පිරිසක් හම්බුනේ නෑ.